Hello guys, so හැමෝම අදත් එක්ක තියලා ඉන්නේ EveryTube YouTube channel එකේ brand new episode එකක. මේ episode එක ගැන කතා කරමු. මේ episode එකේ මම ඔයාලට කියන ඔයාලගේ එකම clicking. ඒ කියන්නේ ඉතාමත් lazy ක්‍රමයකට ඔයාලගේ YouTube content කරන ඔයාලට voice record කරලා ඔයාලගේ project එක use කරන්න හිතන ඔයාලට හොඳ ඔය expensive high equipment use කරලා studio එක record කරා වගේ quality එකට ඔයාලගේ voice එක edit කර ගන්න ක්‍රමයක් කියන්නේ. මේකට මම පාවිච්චි කරන්නේ adobe podcast AI කියන tool එක. හරි. එනක් බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඔයාලා browser එක open කරගෙන ඒක search කරන්න adobe podcast කියලා. ඊට පස්සේ මෙන්න මේ link එකෙන් උඩින් මෙන්න adobe podcast AI audio recording and editing කියන එක click කරන්න. මෙතනින් මේ පල්ලයට ගිහිල්ලා ඔයාලට මෙතනින් මේකේ තියෙන පොඩි පොඩි තව features වගේ. ඔයාලට පුළුවන් මේක ඔයාලා mic එක check කරන්න. ඒ කියන්නේ මේකේ පුළුවන් ඔයාලට ඔයාලා mic එකේ මොකක් හරි spam ඒ කියන්නේ noise එකක් එනවද ඔයාලා ඔයාලගේ ඔය මයික් එක හරි දුරකින් තියෙනවද වගේ දේවල් චෙක් කරන්න පුළුවන්. ඔයාලා එකකින් ගිහලා ඒකත් චෙක් කරලා බලන්න. මම ඔයාලට කියන්නේ ඔයාලගේ voice එක ස්ටුඩියෝ එකේ රෙකෝඩ් කරා වගේ enhance කරන්න කියන. ඒකට මෙන්න මේ go and to enhance speech කියන එක ක්ලික් කරන්න. එතනින් ගියාම මෙන්න මෙතන ඔයාලගේ දැන් මම login වෙලා හින්දා මගේ නෑ. ඔයාලා මෙතන login වෙන්න දෙනවා. එතන ඔයාලට පුළුවන් ඔයාලා Google account එකේ හරි Facebook account එකේ හරි log වෙන්න. මම දැන් නම් log වෙලා තියෙන හින්දා මම ඒක දැන්ට මට ඒක එන්නේ ඒ ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙන්නේ නැහැ. මේ මෙතන තියෙන ඒගොල්ලන්ගේ දැන් මේ අපිට සාම්පල් එක. මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ ඔරිජිනල් සවුන්ඩ් එක. මේ තියෙන්නේ ඒගොල්ලෝ එන්හාන්ස් කරාට පස්සේ. දැක්කනේ ලොකු වෙනසක් තියෙනවා. හරි. අපි දැන් බලමු අපේ මේක දැන් ඔයාලා ප්‍රීමියම් මේ කියන්නේ ඔයාලා සල්ලි දීලා මේක buy කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඉන්නේ තව. එක සැරේක මේ උපරිම විනාඩි 30ක් තියෙන ක්ලිප් එකක් විතරයි මේ එන්හාන්ස් කරගන්න පුළුවන්. තව ඒ ෆයිල් එක අනිවාර්යයෙන් මෙගාබයිට් 500 වැඩි අඩු වෙන්න ඕනේ. තව ඔයාලට පුළුවන් දවසක ටෝටලි එකතුව 1 hour විතරයි පුළුවන්. හරි. එහෙනම් අපි බලමු අපේ voice clip එක මේකට අප්ලෝඩ් කරලා කොහොමද මේක enhance එක වෙන්නේ කියලා. හරි. මෙතන choose file කියන එක ක්ලික් කරලා ඔයාලගේ audio file එක select කරන්න. මේ තියෙන මගේ මම දැන් රෙකෝඩ් කරගෙන තියෙන audio file එක. මේක මම රෙකෝඩ් කරගෙන තියෙන phone එකෙන්. මම ඔයාලට මේක enhance කරලා අන්තිමට කියන්නේ original එකයි ඒකල enhance කරපු එකේ මේ comparing එකක් පෙන්නන්න. හරි. දැන් මෙතන අපේ වීඩියෝ එක voice clip එක enhance වෙනවා. මේකෙන් කියන්නේ දැන් ඔයාලගේ audio record එකේ මොන හරි noise තියෙනවා නම් කියන්නේ මොන හරි අවුල් තියෙනවා නම් කියන්නේ noise වගේ sound එකෙන් තව තියෙනවා නම් කියන්නේ ඔයාලගේ මේ voice එක දැන් හැමතිස්සෙම එකම ගානට යන්නේ නැහනේ. ඒ කියන්නේ එක වෙලාවකට ඔයාලගේ voice එක වැඩියෙන් කියනවා අඩුවෙන් යනවා. අන්න ඒ වගේම ගානට වෙනස් කරලා මේක edit කරලා දෙනවා. හරි. ඒක මම ඔයාලට පස්සේ වෙන්නන්න. හරි. මම මෙතන වගේ පොඩි ක්ලිප් එකක් ඉලාදින් දැක්කද මේ WAV කියන ෆෝමැට් එකෙන් තමයි අපේ audio එක enhance වෙලා එන්නේ. දැන් මෙතනින් ඔයාලට preview එක බලන්න පුළුවන්. මම මේ preview එක බලන්නේ මම ඔයාලට පෙන්නන්න දෙක අන්තිමට compare කරලා දැන් මේක අපි download කර ගන්න පුළුවන්. මෙතන මෙහෙ click කරලා. හරි. දැන් අපේ enhance වෙච්ච audio clip එක download වුණා. හරි. ඒක download වුණා. හරි. මම දැන් enhance වෙච්ච file එක දෙකම එක තැනකට දාගත්තා. දැන් ඔයාලා මේක size ගැන බැලුවොත් මේ තියෙන මගේ ඔරිජිනල් එක. ඒක තියන්නේ ඒකේ සාමාන්‍ය තියලා තියෙන කිලෝබයිට් 85යි. ඒ කියන්නේ size එක කිලෝබයිට් 85යි. දැන් මේ තියෙන enhance වෙච්ච එක. ඒක තියෙනවා මෙගාබයිට් 1.29. ඒ කියන්නේ ලොකු quality එකක් ඇවිල්ලාද කියලා මම ඇති. අපි ඒක බලමු. මේක දැන් format ගැන කතා කරලා දැන් මම මේක format කරගත්තේ phone එකේ පාවිච්චි කරලා AAC කියන format එකකින්. ඒගොල්ලෝ අපිට enhance කරලා දෙන WAV කියන format එකෙන්. හරි. අපි දැන් මේක compare කරලා බලමු. හරි. මම ඔයාලට මේ comparing එක කරලා පෙන්නන්නේ Adobe Premiere එක use කරලා. හරි. බලමු දැන් මේ තියෙන මගේ මම මුලින් add කරගෙන තියෙන මගේ original audio clip එක. මේ තියෙන මගේ enhance කරගත්ත audio clip එක. අපි දැන් මේක play කරලා බලමු. Hello guys. ඔයාලා හැමෝම අදත් එක්ක තියලා ඉන්නේ EveryTube YouTube channel එකේ brand new episode එකක්. මගේ දැන් original එක කියන්නේ මම phone එකෙන් record කරගත්ත audio එක. මේ තියෙන දැන් play වෙන්නේ මම enhance කරගත්තට පස්සේ audio clip එක. අපි ඒක play කරලා බලමු. Hello guys. ඔයාලා හැමෝම අදත් එක්ක තියලා ඉන්නේ EveryTube YouTube channel එකේ brand new episode එකක්. Hello guys. හොඳ quality එකකට අපේ voice එක edit වෙලා තියෙනවා. හරි. ඔයාලා දැක්කනේ මේ අයකින් ඔයාලගේ audio එක හොඳ quality එකකට edit කරලා දෙනවා. ඔයාලට මේක ඔයාලගේ YouTube content හදනවා නම් ඔයාලගේ video project එක use කරනවා නම් මේක ගොඩක් හොඳයි මේක use කරන්න. මොකද නැත්තම් මේ Adobe Premiere එක පාවිච්චි කරලා වගේ මේක edit කරනවා ඔයාලට සෑහෙන වෙලාවක් ගත කරන්න වෙනවා. ඔයාලගේ audio clip එක edit කරනවා. හරි. මම හිතනවා ඔයාලා මේ video එකකින් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. ඔයාලා අපි දැන්ටම subscribe කරලා නැත්නම් අපි subscribe කරලා bell icon එක click කරලා අපිට support එකක් දෙන්න. හරි. මේ video එක එන අපි ඔතන වෙනසම ගන්නවා. Thank you guys.